Hello guys, welcome back to my channel. අද සාදරයෙන් පිළිගන්නවා GTA V එකේ funny game play video එකට. අද අපි යන්නේ ෆ්‍රැන්ක්ලින් අයියත් එක්ක කඳුකරේ තියෙන රේස් එකක් පදින්න. එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක මුල ඉඳන් අග වෙනකම් බලන්න. ඔයාලට සුපිරි ෆන් එකක් ගන්න පුළුවන්. එහෙනම් guys, අපි මුලින්ම පොඩි ෂොට් එකක් දාන්න යන්. පොඩි වයින් වීදුරුවක් ගහමු. ෆ්‍රැන්ක්ලින් අයියේ ගහන්න වයින් වීදුරුවක්. සුපිරි වයින් එකක් ගහලා ඔන්න ෂොට් දෙකක් ගහලා යන්න, නැත්තම් සුපිරි ගැම්මක් එන්නේ නෑ. ඒ හින්දා වයින් ෂොට් දෙකක්ම දාලා යන්න. මා ලහන් ඩයල් එකේ මූණේ හැටි. 아무튼 නිකන් අර තව ෂොට් එකක් ගහන්න ෆ්‍රැන්ක්ලින් අයියා, නැත්තම් වැඩක් නෑ. හරි එහෙනම් හරි එහෙනම් ඒකත් හරි. දැන් යන් අපේ රේස් එකට. ඔව් මේ පැත්තෙන් යන්. ඒක ඔෆ් රෝඩ් රේස් එකක් මචං. මේ කාර් එකේ අපි යන් අපේ ලැම්බෝගිනි එක පොඩ්ඩක් දුරයි භාණ්ඩේට. රේස් එක තියෙන තැනට ගොඩක් දුරයි. ඒ හින්දා අපි පොඩ්ඩක් ස්පීඩ් කාර් එක යමු. ගයිස් මැප් එක අපි ඕපන් කරගත්තොත් ඔයාලට පේනවා ඇති මේ කොඩියක් වගේ පේන්නේ. ඒ ගයිස් රේස් තියෙන තැන්. අද අපි යන්නේ මෙන්න මෙතන රේස් එකට. කඳුකරේ උතන තමයි රේස් එක තියෙන්නේ. බයික් රේස් එකක් ගයිස් ඔතන තියෙන්නේ. එහෙනම් ඉක්මනට යන් අපි එතනට. ඒ වගේම ගයිස් මතක් කරන්න ඕනේ චැනල් එකට අලුතෙන් සෙට් වෙච්ච අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකට ජොයින් වෙන්න. දිගටම මේ වගේ වීඩියෝස් දානවා මං. ඒ වගේම ගයිස් සබ්ස්ක්‍රයිබ් 200 අපි පැන්නුවා. සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය තවත් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දෙන්න. මට පුටා උඩින් ගියා ඔය. කලින් වීඩියෝ ඉඳන් බලන කට්ටිය නම් ඉතින් දන්නවා මගේ ඩ්‍රයිවිං සුපිරි කියලා. That was your fault. අද නම් නිකන් උන්ට වෙරිද මං දැන්? හරි හරි වයින් ගහලා වයින් ගහලා පොඩ්ඩක් වැඩි වගේ මට දැන්. ඒ වගේම ගයිස් මං මේ වීඩියෝ එක ලයික් ටාගට් එකක් දෙනවා. මේකට ලයික් 10ක් දැම්මොත් ලයික් 10 ටාගට් එකක් තමයි මං මේකට දෙන්නේ. මේ ලයික් 10 ඔයාලා මට අරන් දුන්නොත් මං ඔයාලා කියන ඊළඟ වීඩියෝ එක මං අරන් එනවා. ඒ වගේම ගයිස් කමෙන්ට් එකක් දාන් යන්න. ඔව්. ඊළඟට ඕනේ වීඩියෝ එක ගැන කමෙන්ට් එකක් දාන් යන්න සුපිරියටම. දිගටම මේ වගේ වීඩියෝස් දාන්න මං බලාපොරොත්තු වෙනවා. ගයිස් මේකේ මේ කඳුකරේ තියෙන රේස් එක මාර ලස්සනයි. සුපිරි තැනක තියෙන්නේ. එකපාරට මේ බග් එකක් වුණා වගේ මං එකපාරට ලෝඩ් වෙන්න නැතුව ගියා. පොඩ්ඩක් ඉතින් ගන්නවා ඉතින්. යෝ එන්නේ PC එක. ඒ වගේම ගයිස් සුපිරියක් තමයි. මම මොකක්ද කියන්න ගියේ කියලා මට අමතක වුණා. ඌට. නෑ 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 Too close. Guys තවත් දුරයි. මෙතන ඉඳන් හප්පන්න නැතුව මං හප්පන්න නැතුව මං යෑ බලන්න. ඉවරයි, ඉවරයි. මොනාද යකෝ කියන්න තලනවා කට. යකෝ GTA එකේ කොල්ලෝ ඩයල් එක මුන් හරිද උඹලා මේ කට ගහන් ඉන්න එපා. අම්මට උට්ටා.. මචං මේක පදින්න තියෙන ට්‍රයල් එක තමයි, ට්‍රයල් ට්‍රේලර් එක, ට්‍රේලර් එක මචං බයික් එක. හරි ට්‍රේලරයි AV එකකුයි අර රෝද හතරේ. මේකයි තමයි තියෙන්නේ. ගැම්මට යනවා. ගැම්මට යනවා. මෙන්න මෙතන කරවන්නලු. බලමු මෙතන කරවලා යන්න. මම මේ රේස් එක පැදලා නෑ, හැබැයි සුපිරි රේස් එකක් අනේ මේ පැත්තට. හරි රේස් එකටත් එහෙනම් ගයිස් ළඟටම ආවා. ඔන්න ගයිස් රේස් එක මෙතන තමයි තියෙන්නේ. බඩු මෙතන තියෙන්නේ ගයිස්. නම් බහැලා යන් අපි රේස් එකට ගැම්මට. එහෙනම් අපි මට ඕනේ ගයි Let's get a race ATV on, එක නෙමෙයි pal. මේ ඔන්න අර කෝනේ මචං බලමු අපිට මොන කාර් එක දෙයිද කියලා. එහෙනම් ගැම්මට පදිමු. අනේ ට්‍රයල් දිය යස් යස් අම්මට අපේ ෆ්‍රැන්ක්ලින් අයියා කියලා බලපන්කො ලස්සන. 3 2 1 go. අම්මට උරුවන් ඇරියා දාලා. අඩෝ දෙපා කොහොමත් මචං වැටි වැටි තමයි නැගිටින්නේ. වැටි වැටි නැගිටින මගේ පුංචි පුතා ඇංගිලාද මේ සිප්පි කෑලි බං බලපන් මේ. යන්න ගත්තාම බලපන්. Bye now. පව් අනේ. මචං අපි මචං මේ ඔය ඉවර ඉවර. අමුතු ඉවර මචං ඒක කොහොමද බං? ඉතින් මචං අපිට මචං මොනවා මොනවද? ඕ යනවා මට උඩු. උඹ බං මොනුන්ද බං අපිට මොන සිප්පි හාල් කාරයෝද බං? සිප්පි කෑලි බං උඹලා අපිට. හොඳකින් අයියෝ ලොකු ගැප් එකක් තියන් යනවා බං. හොඳකින් මං හිතුවේ නෑ මෙච්චර මෙයා වෙයි කියලා. සුපිරි ලස්සන රේස් එකක් ගයිස් තියෙන්නේ. සුපිරි ලස්සන ප්ලේස් එකක් නම් තියෙන්නේ ගැම්මටම. ගැම්මක් තමයි අම්මා එන පල්ලමක් ගයිස් තියෙන්නේ. එද්ද මෙතන ලැගුත් වෙනවා. ඇයි බං මේ රෙකෝඩ් එකක් කරද්දිම ලැග් වෙන්න ගන්නේ අම්මට හුදු යනවා. උහු අයියෝ බං අරුන් නම් මෙලෝ රහක නෑ. හොඳකින් ඔయిత වැඩිය හොඳයි බං. හොඳකින් රේස් එකක් ඉවරයි. අයියෝ වීලක් ගහමු ගැම්මට. අඩෝ සිප්පි කෑලි සෙට් එක වරෙන්. හූ ඊයා බං උඹ ඊ යන්න ෆස්ට් ප්ලේස් මචං අපි ගැම්මට. එහෙනම් හරි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තිබ්බා ගයිස් ගයිස් සුපිරියා. සිප්පි කෑලි මුන් ඔව් බලන්න මුන් ඔව්. ඇයි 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 ගේමද මුන්? ඒයි සතන්. එක්කන් බය යනවා මුන්. Like Mum always says, live while you can. අඩෝ දුම් පානීයෙන් පිළිකා ඇති කරත් ඔය මොනවද යකෝ දෙන්නේ කන පැලෙන්න ගං මගුල මෙතන සිගරට් බොන්න හැදුවා. දැනගා අර ගෑණි දිව්වා. දැන් වෙඩි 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 තියන්න ගන් එක නෑ බං. ගන් එක දාලා ඇවිල්ලා. පොඩි චිලක් දාමු චිලක් දාමු. ඊ මචං පොඩ්ඩක් කරකිලා බලමු මේ තත්ත්වෙ මොකෑ කියලා මේ මොනවද වෙන්නේ කියලා. ආයේ අම්මට බය වෙන්න බය ඉතින් පොඩ්ඩක් මේ බැලුවා ඉතින්. අයි බං මේ කුඩින් ගියොත් මොනවා වෙන්නේ? රෝද ගිනි ගන්නේ. නෑ බං. අයියා චූ කරනවද? අයියේ ඒක කොහොමද ඉතින්? I am a rider dog. සිප්පි කෑලි බං මේ හොඳකින් මේවද බං රේස් අපි පැද්දේ. එහෙනම් ගයිස් වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාලට ගොඩක්ම ගොඩක් thanks. එහෙනම් subscribe කරපු නැති අය දැන්ම subscribe කරලා ඊළඟ වීඩියෝ එකට join වෙන්න. මතක් කරලා like කරලා කමෙන්ට් කරලා දාන්න. සුපිරියක් තමයි. යකෝ අන්තිමට අර උඩ කන්දටත් ආවා බං.. අර මෙතන අර මතකද? ඔව් මෙතන තමයි. ආ නෑ මෙතන නෙමෙයි. නෑ නෑ මෙතන නෙමෙයි. හරි හරි කොහොම හරි. එහෙනම් guys, goodbye. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.